Hey wow English followers, how are you? And I hope you are doing really well. ඉතින් අද lesson එක පොඩක් වෙනස් lesson එකක්. ඔයාලගේ conversations improve කරගන්න පුංචි conversation practice එකක්, පුංචි dialogue එකක් දෙන්නෙක් අතර යන පුංචි dialogue එකක් තමයි මම අද ලේස්ති කරගෙන ඉන්නේ ඔයාලත් එක්ක share කරගන්න. හිතන්න කෙනෙක්ට තවත් කෙනෙක් ගැන ආදරයක් දැනෙලා තියෙන්නේ. අන්න ඒ වගේ වෙලාවට අපි English වලින් ඒක කියන්නේ කොහොමද? සහ කෙනෙක්ට අපි ප්‍රොපෝස් කරන්නේ කොහොමද? යෝජනා කරන්නේ කොහොමද? සහ කෙනෙක් කසාද බඳින්න යනවා කියලා, කෙනෙක් මැරි කරන්න යනවා කියලා කොහොමද ඉංග්‍රීසි වලින් යාළුවොත් එක්ක කියන්නේ? ඊට පස්සේ යාළගේ රියැක්ෂන්ස් මොනවද? ප්‍රොපෝස් කරපු විදිහ ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? මෙන්න මේ වගේ දේවල් තමයි අද conversation practice එකෙන් මම ඔයාලත් එක්ක share කරගන්නේ. අපි කොහොමද කියන්නේ? ඔහුට ආදරයක් දැනිලා තියෙන්නේ. කොහොමද අපි ඒක කියන්නේ? He has fallen in love. He has fallen in love. මෙතනදී fallen in love කියලා කිව්වට ආදරයෙන් වැටිලා ඉන්නේ කියන එක නෙමෙයි අදහස. ඔහුට ආදරයක් දැනිලා තියෙන්නේ. මේ මොහොතේ ඔහු කාට හරි ආදරය කරමින් සිටිනවා. He has fallen in love. ඔහු මෙන්න මෙයාට තමයි මේ මොහොතේ ආදරය කරමින් ඉන්නේ කියලා අපි කොහොමද කියන්නේ? He has fallen in love with someone. හරි? කවුද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා someone කියලා කියනවා. He has fallen in love with someone. With කියන එක වෙනුවට ඔයාලට ඕන නමක් දාන්න පුළුවන්. He has fallen in love with Nimali. He has fallen in love with ඕන නමක් පාවිච්චි කරන්න පුළුවන්. He has fallen in love with. දැන් අපි බලමු කොහොමද boy කෙනෙක් girl කෙනෙක්ට English වලින් propose කරන්නේ කියලා. මුලින්ම boy girl ළඟට ඇවිල්ලා කියනවා I need to have some talk with you. I need to have some talk with you. මට ඔයත් එක්ක පොඩ්ඩක් කතා කරන්න ඕන. මෙතනදී මම ඇයි some talk කියලා තියෙන්නේ. I need to have some talk with you. මට ඔයත් එක්ක පොඩ්ඩක් කතා කරන්න ඕන. I need to have some talk with you. I would like to have some coffee. මම coffee බොන්න කැමතියි. එතනත් some use කරලා තියෙනවා. They have a kind of tendency to use this some in some situations. මේ විදිහට native English speakers ලා මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී some කියන මෙන්න මේ word එක use කරනවා. අන්න එහෙනම් මේ boy කියනවා I need to have some talk with you. ඊට පස්සේ girl මොකද කියන්නේ? Yes of course you can. What's the matter? ඔව් ඔයාලට පුළුවන් මාත් එක්ක කතා කරන්න. What's the matter? මොකක්ද ප්‍රශ්නේ? ඊට පස්සේ boy කියනවා I cannot tell it to you right now. I cannot tell it to you right now. ඒක මට දැන් ඔයාලට කියන්න බෑ. I want to have a dinner with you. I want to have a dinner with you. මෙතනදී I want to කියන එක I wanna කියලා කෙටි කරන්න පුළුවන් අපිට. Want to අපි කතනයේදී spoken English වලදී wanna කියලා කෙටි කරනවා. ඒ නිසා I wanna have a dinner with you. I wanna have a dinner with you. I wanna have a dinner with you. මට ඔයත් එක්ක dinner එකක් ගන්න ඕන. මෙතනදී සාමාන්‍යයෙන් අපි රාත්‍රී කෑම කනවා කියලා තමයි සිංහලෙන් කියන්නේ. ඒ වුණාට eat a dinner කියලා කියන්නේ නැහැ. අපි කියන්නේ have a dinner. මේකදී අපි have තමයි use කරන්නේ. ඊට පස්සේ මේ boy අහනවා Are you free today? Are you free today? අද ඔයා freeද? ඊට පස්සේ girl මොකද කියන්නේ? I'm busy tonight. මම කාර්යබහුලයි අද රැට. එයාට මොනවා හරි වැඩක් ඇති. I'm busy tonight. How about tomorrow? හෙට කොහොමද කියලා ඊට පස්සේ අහනවා. I have another promise කියලා girl කියනවා. මට වෙන පොරොන්දුවක් තියෙනවා. ඒ කියන්නේ මේ girl වෙන කාට හරි පොරොන්දු වෙලා ඇති. මොනවා හරි වැඩකට යන්න හරි පොඩ්ඩක් outing යන්න හරි මොනවා හරි දෙයකට promise වෙලා ඇති. පොරොන්දු වෙලා ඇති. ඒකයි කියන්නේ I have another promise කියලා. දැන් මෙන්න මේ phrases ඔයාලා මතක තියාගන්න day to day conversations වලදී ඔයාලට use කරන්න පුළුවන් හරිම common phrases තමයි මේ phrases. අනිපව් ඊට පස්සේ මේ boy ආපහු අහනවා How about the day after tomorrow? කොහොමද අනිද්දා? The day after tomorrow කියලා කියන්නේ අනිද්දා. කොහොමද අනිද්දා? අනිද්දා පුළුවන්ද කියලා අහනවා. ඊට පස්සේ girl ඔන්න කියනවා okay කියලා. ඔන්න එදාට යන්න නම් කැමති වුණා. ඔන්න හිතන්න දැන් ඒ දෙන restaurant එකකට ගිහිල්ලා ඉන්නේ. ඊට පස්සේ girl කියනවා wow This restaurant is so beautiful. මේ restaurant එක හරිම ලස්සනයි. How did you find this place? How did you find this place? කොහොමද ඔයා මේ place එක හොයාගත්තේ? මේ තැන හොයාගත්තේ ඔයා කොහොමද? How did you? How කියලා කියන්නේ කොහොමදනේ? How did you find? කොහොමද මේක හොයාගත්තේ? How did you find this place? How did you find this place? ඊට පස්සේ boy කියනවා my sister recommended me. මගේ sister තමයි මට මෙතන recommend කරේ මෙතන හොඳයි කියලා. My sister recommended me. By the way, I have a special thing to tell you. By the way, ඒක නෙමෙයි I have a special thing to tell you. මට ඔයාට කියන විශේෂ දෙයක් තියෙනවා. ඊට පස්සේ girl අහනවා What's the matter? මොකද්ද ප්‍රශ්නේ? ඔන්න ඊට පස්සේ boy කියනවා I have fallen in love with you. I have fallen in love with you. මට ඔයාගෙන ආදරයක් දැනෙලා තියෙන්නේ. I couldn't stop it.
I couldn't stop it. මට ඒක නතර කරගන්න බෑ. I couldn't stop it. You made a first impression on me that I cannot forget. You made a first impression on me that I cannot forget. You made a first impression on me කියලා කියන්නේ first impression එක කියලා කියන්නේ කෙනෙක් දැක්ක ගමන්ම නිකන් අමුතු හැඟීමක් හිතට එනවා නම් අන්න ඒක first impression එක. first impression එක වෙන්නේ love ආදරයම විතරක් නෙමෙයි. කෙනෙක්ව දැක්ක ගමන් ඔයා යාගේ personality එකට කැමති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා කතා කරන විදියට ආස වෙන්න පුළුවන්. එයාගේ හැසිරීමට ආස වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම first impression එක කියලා හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කෙනෙක්ව දැක්ක ගමන්ම එයාගේ මොනවා හරි speciality එකක් තියෙනවා නම් අන්න ඒ දේ අපේ හිතට පළවෙනි පාර දකින්නකොට ඇතිවන හැඟීම කියන අදහසින් තමයි first impression කියන මේ word එක use වෙන්නේ. ඉතින් මෙතන කියනවා you made a first impression on me that I cannot forget. මට ඒ first impression එක ඔයා ගැන මගේ හිතේ ඒ පළවෙනි දවසේ ඇති වුණු හැඟීම I cannot forget it. මට ඒක අමතක කරන්න බෑ. And it must have made me fall for you. And it must have made me fall for you. ඒ නිසාම වෙන්නේ නැති මම මේ විදියට ඔයාට ආදරය කරන්න ඇත්තේ. Fall for you කියලා මෙතන අදහස් වෙන්නේ love you කියන එකම තමයි. ඒ නිසා වෙන්නේ නැති ඒ first impression එකම වෙන්නේ නැති මම මේ විදියට ඔයාට ආදරය කරන්න පෙළඹෙන්න ඇත්තේ කියන එක තමයි මෙතන mean වෙන්නේ. ඊට පස්සේ ඔන්න boy ටිකෙන් ටික ඇවිල්ලා අවසානයේ අහනවා would you like to be my girlfriend? Would you like to be my girlfriend? මෙතන would you කියන එක pronounce කරද්දී would you කියලා pronounce කරන්න මේ j කියන sound එකත් එක්ක would you like to be my girlfriend? Would you like to be my girlfriend? ඔයා කැමතිද මගේ girlfriend වෙන්න කියලා boy අහනවා. ඒ boy කරපු proposal එකට girl කැමති නම් girl කොහොමද react කරන්නේ? Yes, I also do love you. Yes, I also do love you. ඔව් මාත් ඔයාට ආදරේ. මෙතන I love you කියලා නෙමෙයි කියන්නේ. I also love you කියලා නෙමෙයි කියන්නේ. I also do love you. Do love you කිව්වොත් ඒක ටිකක් emphasize කරනවා. තවත් emphasize කරනවා. ඔව් මමත් ඔයාට ආදරෙයි වගේ නිකන් අර ඒක හරියට emphasize කරනවා සහ highlight කරනවා. love කියන එක තවදුරටත් highlight කරන්න, තවදුරටත් emphasize කරන්න do කියලාත් භාවිතා කරලා තියෙනවා. Yes, I do love you. Yes, I also do love you. මමත් ඔයාට ආදරෙයි. මමත් ඔයාට ආදරෙයි කියලා emphasize කළාම කියනවා. ඔයාලේ proposal එකට අකමැති නම් එයාට කියන්න පුළුවන් I'm really sorry. මට සමා වෙන්න. I didn't mean that. මම එහෙම දෙයක් අදහස් කළේවත් නැහැ. girl ගේ හිතේ එහෙම දෙයක් තිබ්බේ නැත්නම් එයාට කියන්න පුළුවන් I didn't really mean that. I didn't really mean that. මම ඒක ඇත්තටම අදහස් කරේ නැහැ. I'm really sorry. I didn't mean that. ඒ වගේම girl ට තව ටිකක් කාලය ඕන නම් මේ ගැන හිතන්න එයාට කියන්න පුළුවන් I need some time. I need some time. මට තව ටිකක් කාලය ඕන. ඕන දැන් හිතන්න. දැන් ඒ girl ඒ boy ට කැමති වෙලා දැන් එදෙන marry කරන්න යන්නේ. ඊට පස්සේ girl ගිහිල්ලා යාගේ යාළුවොත් එක්ක කියනවා I'm about to get married. I'm about to get married. මම බඳින්න ඉන්නේ. බඳින්න ඔන්න මෙන්න ඉන්නේ. කියන්නේ මේ ළඟදිම නුදුරේදී දවසකම මම බඳිනවා කියලා කියනවා. I'm about to get married. ඊට පස්සේ යාළුවා මොකද කියන්නේ? ඒ වගේ වෙලාවට අපි යාළුවට congratulate කරන්න ඕන නේද? සුබ පතන්න ඕන. ඒ නිසා අපිට කියන්න පුළුවන් congratulations, congratulations. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් oh my god I can't believe that. Oh my god I can't believe that. අයියෝ මට ඒක හිතා ගන්නවත් බෑ. Oh my god I can't believe that. ඊට පස්සේ යාළුවා අහනවා did he propose you? Did he propose you? ඔහු ඔයාට propose කරාද? යෝජනා කරාද? Yes, it was last week. Oh propose කළේ ගිය සතියේ කියලා කියනවා. Yes, it was last week. ඊට පස්සේ යාළුවෝ ටික අහනවා would you like to share the story? Would you like to share the story? ඔයා කැමතිද ඒ කතාව අපිත් එක්ක share කරගන්න? අපිත් එක්ක බෙදා හදා ගන්න. මෙතනදී අදහස් කරන්නේ boy propose කරපු විදිහ කොහොමද කියලා එයාලත් එක්ක share කරගන්න girl කැමතිද කියලා අහනවා. ඊට පස්සේ girl මොකද කියන්නේ? Yes, of course. Oh, ඇයි නැත්තේ? Yes, of course. He surprised me on my birthday asking me to come to a restaurant. ඔහු මාව පුදුම කරා මගේ බර්ත්ඩේ එක දවසේ මට රෙස්ටොරන්ට් එකකට එන්න කියලා. I did not suspect anything until then. I did not suspect anything until then. Suspect කියලා කියන්නේ සැක කරනවා, doubt කියන අදහස. සැක කරනවා, doubt. මෙතන doubt කිව්වහම මේක verb එක ක්‍රියාපදයේ විදිහට ගන්න පුළුවන්. I doubted you කිව්වොත් මම ඔයාව සැක කළා. I have a doubt කිව්වොත් මට සැකයක් තියෙනවා. එතන අදහස් වෙන්නේ noun එකනේ, නාම පදය. එහෙනම් doubt කියන එකේ noun එක සහ verb එක කියන මේ දෙකම තියෙනවා. doubt කියන එකට synonym එකක් තමයි, සමාන වචනයක් තමයි, similar word එකක් තමයි එහෙනම් suspect කියලා කියන්නේ. ඊට පස්සේ ආපහු ඒ girl මේ කතාව continue කරනවා. everyone gathered around me. හැමෝම මගේ වටේ
පෙළ ගැහුණා. Everyone gathered around me. මගේ වටේට ආව හැමෝම. And he was on his knee and proposed me. And he was on his knee and proposed me. ඔහු දන ගහලා. He was on his knee කියලා කියන්නේ ඔහු දන ගැසුවා කියන අදහස. ඔහු දන ගසලා proposed me. මට යෝජනා කළා. I was then over the moon. I was then over the moon. ඊට පස්සේ girl ඉඳලා තියෙන්නේ කොහෙද? හඳේ. එහෙමද කියන්නේ? නෑ. මෙතන I was over the moon කියලා කියන්නේ idiom එකක්. I was very happy. I was so happy. මට ගොඩාක් සතුටු හිතුණා කියලා කියද්දි අපිට කියන්න පුළුවන් I was over the moon. I was then over the moon. මම මේ වෙලාවේ ගොඩාක් සතුටින් හිටියේ. I was over the moon. ඊට පස්සේ එයාගේ යාළුවෝ ටික ආපහු කියනවා what a story. මෙතන අදහස වෙන්නේ මොන කතාවක්ද කියන එක නෙමෙයි මොන තරම් ලස්සන කතාවක්ද. How beautiful is it කියන එක තමයි මෙතන මේ what a story කියලා කියන්නේ අපි. What a story. Anyway, congratulations again. කොහොම වුණත් ආපහු අපි ඔයාලට සුබ පැතුම් එක් කරනවා කියලා කියනවා. ඉතින් මේ conversations දෙකෙන් මම හිතනවා ඔයාලා අලුත් vocabulary ඉගෙන ගන්න ඇති, සමහර phrases ඉගෙන ගන්න ඇති, idioms ඉගෙන ගන්න ඇති. ඉතින් මේ phrases ඔයාලා අද ඉගෙන ගත්තා වගේම ඔයාලා ඔයාලගේ day to day conversations වලදී මේ phrases practice කරන්න. මේ phrases ටික චුට්ටක් හයියෙන් කට ඇරලා practice කරන්න පුළුවන් ඔයාලට විනාඩි 10ක් වගේ ඇතුළත. ඉතින් විනාඩි 10ක් වගේ පුංචි කාලයක් ඔයාලගේ කාලෙන් වෙන් කර ගන්න බැරි කමක් නැහැ නේ ඉංග්‍රීසි වෙනුවෙන් ඔයාලගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නනේ ඒ නිසා මම හිතනවා ඔයාලා ගෙදරදී පුංචි හරි ෆ්‍රී ටයිම් එකක් තියනවා නම් ඒ වෙලාවේදී මෙන්න මේ phrases මේ daily conversations වලදී අපිට නිතරම අවශ්‍ය වෙන phrases practice කරයි කියලා. So guys, that's it for today's lesson. I'll see you soon in my next videos. And also let me know your ideas and thoughts in the comment section. You know I always love to read your comments. So bye guys, see you soon in my next videos. Lots of love for you.